අනිත් එක යාළුවනේ අපේ අර කවුද සිංහයා ගැන අපේ මේ ලොක්කට මේ ඔයගොල්ලෝ මේ කියන්න එපා මේ YouTube එකේ වීඩියෝස් දාන්න නැතුව ගිහිල්ලා හිඟා කන්න කියලා පාර ලේන්සුවක් එල්ලගෙන. ඒකම කරන්න එපා. එහෙම පව් එහෙම කියන්න ඕනේ නෑනේ. දැන් ඒ ඒ අපේ ඒ සහෝදරයා හදන්නේ අපේ මිනිස්සු බේරගන්න. හරිද? එයා වීඩියෝස් දාන්න එකට එහෙම නැතුව එයාට මේ අමාරුවක් නෑ. මේ YouTube එකෙන්ම හම්බ කරගන්න. හරිද? අපි මේ දැන් අපි ජේසීල් වෙලා ඔක්කොම හදන්නේ මිනිස්සු බේරගන්න. හරිද? අපිට ඕනේ ඒක. හරිද? මිනිස්සු ලස්සනට ජීවත් වෙන්න. දැන් ඔයගොල්ලෝ හිතන්න දැන් සජිත් ආව නම් අපිට මේ දුක් වේදනා මොකුත් නෑ සතුටින් ඉන්න පුළුවන්. සජිත් ආව නම් හර්ෂ ආව නම් මේ රට මේ මීට වඩා මේ ගොඩක් දියුණු. එච්චරයි. මිනිස්සුන්ට මොලේ තියෙනවා. ඔය අනුර කියන පරයට ඔකට ඉංග්‍රීසි මල පොතේ අකුරක් බෑ. ඔක මේ බොරු කයිවාරු ගහනවා. අනිත් එක බලන්න ඔගේ ගමන කිසිම සංවරකමක් තියෙනවද කියලා යාළුවනේ. දුව දුව යන්නේ ඈ. අර ගමේ තාලෙට යන්නේ. ගමේ මිනිස්සුත් හොඳයි ඇත්තටම. යන ගමන මුන්ගේ තියෙන අමුතු ගමනක්. අර චාමර සම්පත් කියන වගේ ඇත්තටම අර නුවර ඈ දළදා හාමුදුරුවෝ පෙන්නලා නුවර මේ අසූචි වලින් මේ කෑවා නුවර. කවදාවත් නැතුව ඔන්න අනුර කරපු මහ ලොකු දේ ඈ ඔයගොල්ලන්ට ඒක ලොකුයිද? මේ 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 නුවරම ගද ගැස්සපු එක ඈ නුවරම ගද ගැස්සුවා මේ අර අසූචි වලින් මුත්‍රා වලින් ඈ ඈ එහෙනම් මිනිස්සුන්ට ටොයිලට් හදන්න ඕන ජංගම ටොයිලට්. මේ මේ එහෙම කරන්න ඕන. එහෙම කරන්නවත් මොලයක් නෑනේ. අනුර කියන එකට මහ ලොකු මොලයක් නෑ. ඔය තිස්ස දන එකත් දන්න ඕන මිනිහා. මිනිහා මේ එච්චර මේ ලංකාවේ ඉගෙන ගත්තට ලංකාවේ උපාධි ගැහුවට විශ්වවිද්‍යාල ගියාට වැඩක් නෑ. සජිත් ළඟ තියෙන හොඳ උපාධි. ඒගොල්ලන් ඉංග්ලන්ඩ් උපාධි තියෙන ඒවා ගණන් ගන්න පුළුවන් අපිට. ඒවා පිළිගන්න පුළුවන් හරිද? එංගලන්තේ මේ එඩියුකේෂන් එක තමයි ලොකු අපිට. අධ්‍යාපනය ලොකුයි. ඒ කියන්නේ ලංකාවේ අධ්‍යාපනය කාලා තියෙන්නේ. දැන් ලංකාවේ අධ්‍යාපනය හින්දා මේ ළමයි නිකන් මානසික වැටිලා තියෙන්නේ. හරිද? ඒක නිසා මේ හොඳට මතක තියාගන්න. දැන් අර අනිනේ මේ 6 පන්ති සිලබස් එකට ගෙනාව ලිංගික අධ්‍යාපනය. මේ කවද වෙච්ච දේවල්ද යාළුවනේ? මේ කවද වෙච්ච දේවල්ද කියන්නකෝ. දැන් මේ ළමයින්ට කුණුහරුප කරනවා. අනිත් එක තෝ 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 අනිත් එක ඩිලේෂ් මුතුකොළ උඹත් මේ උඹත් අර දෙමව්පියන්ගේ දුක් මහන්සියෙන් ඈ සල්ලි හම්බ කරලා තෝ ගාවට එවන්නේ මේ කුණුහරුප ඉගෙන ගන්නද ඈ? උඹ මේ පන්ති වල ළමයින්ට ආදර්ශමත් දේවල් උගන්වනවා වැඩියට ගරු කරන්න නම් උඹලා උගන්වන්නේ මොනවද? කුණුහරුප නේද? උඹලා උගන්වන්නේ ඒවා. ශරීරය ගැන ඔය ඉතින් ඕව ගැන ඉගෙන ගන්න ඕන නෑ යකෝ. ඉස්කෝලේ උගන්වන ඕන. තෝ ගාවට එන්න ඕන සල්ලි වියදම් කරලා මොන ගොන් කැටියෙක්ද තෝ ඈ? ඔන්ලයින් එක ගන්න තුන් විතරක් අර මේ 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 කවුද අර අංකල් කෙනෙක් කියනවා වගේ තෝ තෝ හිඟන්නේ තමයි ඉතින්. නැත්තම් ඉතින් මේ මේ ඔහොම කරයි ඈ.